අද අපි ඉන්නේ පොළොන්නරුවේ. පොළොන්නරුව ඩවුන්ලෝඩ් කම්පියුටර් ස්ටෝර් එකට තමයි ඇවිල්ලා ඉන්නේ. ඉතින් මාත් එක්ක ඉන්නවා නදේෂාන්. ඩවුන්ලෝඩ් කම්පියුටර් ස්ටෝර් එකේ ඕන ඒ වගේම ඔයාලා මෙතනට આવත් ඔයාලට සර්විස් එක දෙන ස්ටාෆ් එක. ඉතින් අද වීඩියෝ එක කම්පියුටර් ස්ටෝර් රිවිව් එකකින් එහාට ගිහිල්ලා පොඩ්ඩක් වෙනස් විදිහකට පටන් ගන්න. ඒකට ප්‍රධානම හේතුව තමයි දැන් පොළොන්නරුවේ ඉන්න ඔයාට ගෙදර ඉඳන්ම දේවල් ඕඩර් කරගන්න downloads computer store එකෙන් අලුත්ම වෙබ්සයිට් එක launch වෙනවා. ඒ තමයි downloads.lk. ඉතින් මේ හරහා ගෙදර ඉඳන්ම ඔයාගේ මොබයිල් එකෙන් ඔයාගේ ලැප්ටොප් එක වෙන්න පුළුවන්, ටැබ් එක වෙන්න පුළුවන්. ඔයාටත් පුළුවන් මේ වෙබ්සයිට් එකට log වෙලා අවශ්‍ය කරන දේවල් ඔයාගේ quotations හදාගැනීමේ ඉඳලා දේවල් order කිරීම දක්වා කරන්න. ඒ launch එක තමයි දැන් සිද්ධ වෙන්නේ. ඔන්න එහෙමනම් downloads.lk පොළොන්නරුවේ download computer store එකේ web අඩවිය නිල වශයෙන් launch වෙනවා. ඔයාලට පුළුවන් web අඩවිය හරහා ඔයාලට අවශ්‍ය කරන දේවල් වල මිල ගණන් stock එකේ තියෙනවද නැද්ද මේ හැම දෙයක්ම දැනගෙන මෙතනට එන්න. එහෙමත් නැත්නම් ඔන්ලයින්ම ඔයාගේ order එක place කරන්න. මේ දේවල් එක්ක ඔයා product එකක් ගන්නවා නම් බොහොම පහසුවෙන්ම මෙතනදී කැටගරීස් වලට යන්න පුළුවන් ලැප්ටොප් ඩෙස්ක්ටොප් මේ විදිහට. ඉතින් අපි ලැප්ටොප් එකක් තෝරගන්නවා නම් මෙතනදී ඔයා කම්පියුටර් එකකින් නම් මේ සයිට් එක ඇක්සස් කරන්නේ බොහොම පහසුවෙන් පුළුවන්. මෙතනදී අවශ්‍ය කරන රේන්ජ් එක අපි බලමු. මෙතනදී සාමාන්‍යයෙන් 2,50,000ක් අතර අපිට ගන්න පුළුවන් ලැප්ටොප් එකක් මොකද්ද තියෙන්නේ කියලා. මම මෙතන රේන්ජ් එක තෝරලා ෆිල්ටර් කියන එක තෝරගන්නවා. මෙතනදී අපිට ලැප්ටොප්ස් කීපයක්ම එනවා. ඒ වගේම තමයි මේ වෙබ්සයිට් එකේ තියෙන තවත් ඔප්ෂන් එකක් තමයි බොහොම පහසුවෙන්ම ඔයාට ප්‍රොඩක්ට් දෙකක් කම්පෙයාර් කරන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට 1,95,000කට තියෙන මේ ලැප්ටොප් එක සහ 1,90,000කට තියෙන මේ ලැප්ටොප් එක මට කම්පෙයාර් කරගන්න ඕනේ. මොනවද මේවල වෙනස්කම් කියන එක මට පුළුවන් බොහොම පහසුවෙන්ම කම්පෙයාර් කියන අයිකන් එක මේ විදිහට ක්ලික් කරන්න. ඊළඟ ප්‍රොඩක්ට් එකෙත් කම්පෙයාර් විදිහට මේක ක්ලික් කරන්න. මෙතන මං සිලෙක්ට් කරපු අවසාන ප්‍රොඩක්ට් එකේ කම්පෙයාර් ප්‍රොඩක්ට්ස් කියන එක මං සිලෙක්ට් කරනවා. මෙතනදී අපිට බලා ගන්න පුළුවන් ප්‍රොඩක්ට් දෙක මිල ගණන්, ඒ වගේම ස්ක්‍රීන් ටයිප් එක, RAM එක කොච්චරක්ද, මොකද්ද ප්‍රොසෙස් එක, මේ හැම දෙයක්ම. මේ දේම අපි මොබයිල් එකට ස්විච් වුණොත් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් වෙබ්සයිට් එක රෙස්පොන්සිව්. අපිට සාමාන්‍ය මෙනු එක මෙතන තියෙනවා. ඒ වගේම කැටගරීස් වලට ගිහිල්ලා මම යනවා ග්‍රැෆික් කාඩ් වලට. අපි හැමෝම කැමති ග්‍රැෆික් කාඩ්ස් වලට. ඉතින් මෙතනට ආවට පස්සේ අපිට අර ඩෙස්ක්ටොප් සයිට් එකේ වගේම සයිඩ් බාර් එක මෙන්න මෙතන තියෙන ෂෝ සයිඩ් බාර් කියන තැනින් ගන්න පුළුවන්. මම බලනවා රුපියල් 80,000කට යට මොන වගේ ග්‍රැෆික් කාඩ්ද තියෙන්නේ කියලා. ඉතින් මෙතනදී මම ෆිල්ටර් කියන ඔප්ෂන් එක දුන්නම අපිට බලා ගන්න පුළුවන් දැනට අපිට එනවා රුපියල් 80,000කට පහතින් තියෙන ග්‍රැෆික් කාඩ්ස් මොනවද කියලා. මෙතනදී මම කම්පෙයාර් කරනවා නම් මොබයිල් එකෙන් මට අවශ්‍ය වෙනවා ප්‍රොඩක්ට් එක ඇතුළට යන්න. ගිහිල්ලා මෙතන අපිට තියෙනවා කම්පෙයාර් කියන අයිකන් එක. මේක කම්පෙයාර් කරලා මම නැවතත් අපි හිටපු තැනට එනවා. ඊට පස්සේ මම 1050 Ti එකත් මෙතනදී තෝරගන්නවා කම්පැරිසන් එකට. මේ විදිහට කම්පෙයාර් කරාට පස්සේ ඔන්න මට පුළුවන් කම්පෙයාර් ප්‍රොඩක්ට්ස් ප්‍රොඩක්ට් එක ලිස්ට් කරගත්ත පස්සේ මොබයිල් එකෙන් උනත් මේ විදිහට බොහොම සරලවම ග්‍රැෆික් කාඩ් එකේ තියෙන තොරතුරු කම්පෙයාර් කරලා බලන්න. ඉතින් මේ විදිහට ලංකාවේ ඕනම තැනකට downloads.lk හරහා ඔයාට අවශ්‍ය කරන දේවල් ඕඩර් කරගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කම්පියුටර් ස්ටෝර් එකේ ප්‍රොඩක්ට් රේන්ජ් එක ගැන කතා කරන්න මාත් එක්ක ඉන්නවා සජිත්. සජිත්, දැන් ඩවුන්ලෝඩ් කම්පියුටර් ස්ටෝර් එක තියෙන්නේ පොළොන්නරුවේ. පොළොන්නරුවේදී අපිට කොළඹ ස්ටෝර් එකක තියෙනවා වගේම රේන්ජ් එකක් ගන්න පුළුවන්ද? මෙතනදී ඩවුන්ලෝඩ් කම්පියුටර් ස්ටෝර් එකට එන කෙනෙකුට ගන්න පුළුවන් ප්‍රොඩක්ට් රේන්ජ් එක ගැන කිව්වොත්? ඔව්, අපි ගාව තියෙනවා ලැප්ටොප්ස්. ස්ටුඩන්ට්ස්ලාට, ගේමින් වලට, ඔෆිස් යූස් වලට ගැලපෙන ෆුල් රේන්ජ් එකම අපි ගාව තියෙනවා. ඊට අමතරව ඩෙස්ක්ටොප් ගත්තොත් කස්ටමර් රික්වයර්මන්ට් එක අනුව ඕනම දේ PC එකක් ඇසෙම්බල් කරලා දෙන්න අපිට පුළුවන්. එතනදී වර්ක් ස්ටේෂන්ස්, ගේමින් වගේ ෆුල් රේන්ජ් එකම අපි කවර් කරනවා. ඒ වගේම වාගේ දැනට තියෙන PC එකට අප්ග්‍රේඩ් එකක් ඕනේ නම් ඒකට අවශ්‍ය ලේටස්ට්ම කම්පොනන්ට්ස්, ග්‍රැෆික් කාඩ්ස් වගේ ඕනම කම්පොනන්ට් එකක් අපි ගාව තියෙනවා. ඔයාලට අවශ්‍ය printers, ඒවට ඕන කරන cartridges, toners ඕන දෙයක් අපි ගාව තියෙනවා. ඊට අමතරව CCTV රේන්ජ් එක ගත්තම ෆුල් රේන්ජ් එකක් අපි කවර් කරලා දෙනවා. ඔයාලට අවශ්‍ය headset, keyboard, mouse වගේ ඕනම අමතර උපකරණයක් අපි ළඟ තියෙනවා. එතකොට සජිත්, ගොඩක් දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් තමයි after sales warranty එක මොන වගේද වෙන්නේ කියලා.
ඩවුන්ලෝඩ් කම්පියුටර් ස්ටෝර් එකෙන් ප්‍රොඩක්ට්ස් මිලදී ගන්න කස්ටමර්ස්ලාට මොන වගේ වොරන්ටි එකක්ද ලැබෙන්නේ? මෙතනදී අපි විකුණන්නේ ලංකාවේ අනුමත ඩිස්ට්‍රිබියුටර්ස්ලාගෙන ප්‍රොඩක්ට්ස් විතරයි. කස්ටමර්ස්ලාට මේකේ තියෙන වාසිය තමයි ලංකාව ඇතුලේ අවුරුදු 2ක වගකීමක්. ඒ කියන්නේ ඔරිජිනල් වගකීමක් එයාලට අපෙන් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. මීට අමතරව අපෙන් ගන්න ලැප්ටොප් ඩෙස්ක්ටොප් වලට ෆ්‍රී සර්විස් වොරන්ටි එකක් යනවා අවුරුදු 4ක් වෙනකම්. මෙතනදී අවුරුදු 2කේ වගකීමට අතර යන අර අපේ අවුරුදු 4 සර්විස් වොරන්ටි එක වෙන්නේ කස්ටමර් කෙනෙක්ට ලැප් එක ෆෝමැට් කරගන්න ඕනේ නැහැ. ලැප්ටොප් එකේ සොෆ්ට්වෙයාර් ඉෂුව එකක් තියෙනවා. සහ සාමාන්‍යයෙන් ඩස්ට් එක වගේ දේවල් යන හින්දා ලැප්ටොප් එක කාට සර්විස් කරන්න වෙනවා. මේ වගේ තැන්වලදී සර්විසස් ඒ හැම දෙයකටම අපි අවුරුදු 4ක් වෙනකම් කිසිදු අමතර ආය කිරීමක් නැතුව අපි සර්විස් එක ලබා දෙනවා මේ සියලුම ඉෂුස් වලට. රයිට්. ඉතින් ඔන්න ඕගොල්ලන්ට ඩවුන්ලෝඩ් කම්පියුටර් ස්ටෝර් එකෙන් ඔයාගේ ඩෙස්ක්ටොප් එක ලැප්ටොප් එක ගන්නවා නම් අවුරුදු 4ක් දක්වා ඒක සර්විස් කරගන්න දේවල් ඒ වගේම software issues ආවොත් මේ හැම දෙයක්ම නොමිලේ free of charge කරගැනීමේ සුවිශේෂී හැකියාවක් ඔයාලට ඔන්න ලැබෙනවා. ඉතින් සජිත් ඩවුන්ලෝඩ් කම්පියුටර් ස්ටෝර් එකට පර්චේස් එකක් කරන්න එන කස්ටමර් කෙනෙකුට මොන වගේ ගයිඩන්ස් එකක්ද ලැබෙන්නේ ඒගොල්ලන්ට ගැළපෙන ප්‍රොඩක්ට් එක තෝරගන්න? මෙතන කස්ටමර්ස්ලාට එයාලට අවශ්‍ය භාණ්ඩ හෝ සේවා ලබා ගැනීමේදී එතනදී අපි ඉක්මන් සහ පහසු සේවාවක් සපයනවා එයාලට. ඒ වගේම මෙතනදී කස්ටමර්ස්ලාට අපි දකින දෙයක් තමයි බොහෝ කස්ටමර්ස්ලා එද්දි මිල්ලන් එන්නේ අපිට i7 ලැප්ටොප් එකක් ඕනේ. එහෙම නැත්නම් ලේටස්ට්ම ලැප්ටොප් එකක් ඕනේ කියලා ඉන්නවා. නමුත් ඇත්තටම අපි කස්ටමර් එක්ක චුට්ටක් කතා කරලා බලමු අපිට තේරෙනවා මෙයාට තියෙන්නේ ඔෆිස් යූස් එකකට තමයි තියෙන අවශ්‍යතාවයක් තමයි තියෙන්නේ. එතනදී අපි කස්ටමර්ට අදාළ ගයිඩන්ස් එක ලබා දෙනවා. එයාලගේ අවශ්‍යතාවයට. එහෙම නැත්නම් ඔයාගේ අවශ්‍යතාවයට කුමක්ද අවශ්‍ය කියන එක අපි කියලා දීලා ඒ අදාළ ගයිඩන්ස් එක ලබා දීම අපි නොමිලේ සිදු කරනවා. සජිත් මගේ ඊළඟ ප්‍රශ්නේ සාමාන්‍යයෙන් මේක හැම දිනාටම තියෙන දෙයක්. කස්ටමර් කෙනෙකුට ආෆ්ටර් සේල් සර්විස් එක සෑහෙන වැදගත් වෙනවා. සජිත් කොහොමද ඩවුන්ලෝඩ් කම්පියුටර් ස්ටෝර් එකේ ආෆ්ටර් සේල් සර්විස් එක එහෙම නැත්නම් මෙතනින් කස්ටමර් කෙනෙකුට ලබා ගන්න පුළුවන් සේවාවන් මොනවද භාණ්ඩ වලින් එහාට? ඇත්තම කියනවා නම් පොළොන්නරුවේ හොඳම සර්විස් සෙන්ටර් එක අපිට තියෙනවා කියලා කියන්න පුළුවන්. හොඳම සර්විස් සෙන්ටර් එක. හොඳම සර්විස් සෙන්ටර් එක. මෙතනදී අපි ඕනෑම බ්‍රෑන්ඩ් එකක ලැප්ටොප්, ඩෙස්ක්ටොප් සහ printers හදන්න පුළුවන්. පළපුරුදු ටෙක්නීෂියන්ලා සහ නවීනතම තාක්ෂණයෙන් සපිරි සර්විස් සෙන්ටර් එකක් අපිට මෙතන තියෙනවා කියලා වක්කීමෙන් කියන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට යන්නේ සජිත් කිව්වා වගේ ඒක බලන්න. සජිත් thank you එහෙනම්. ඩවුන්ලෝඩ් කම්පියුටර් ස්ටෝර් එකේ repair center එක එහෙම නැත්නම් සර්විස් සෙන්ටර් එක ගැන සජිත් එක කතා කරද්දී කියපු දෙයක් තමයි පොළොන්නරුවේ තියෙන හොඳම සර්විස් සෙන්ටර් එක මෙතන තියෙනවා කියන එක. ඉතින් ඒ ගැන කතා කරන්න මම ඩවුන්ලෝඩ් කම්පියුටර් ස්ටෝර් එකේ කස්ටමර් සපෝට් කෝඩිනේටර් විදිහට වැඩ කරන සජානිව සම්බන්ධ කරගත්තා. සජානි ඇයි ඩවුන්ලෝඩ් කම්පියුටර් ස්ටෝර් එක විශේෂයක් වෙන්නේ මෙතන සර්විසස් එහෙම නැත්නම් repair center එක? අපි කස්ටමර්ට හොඳ සර්විස් එකක් ලබා දෙනවා. ඒකට හේතුවක් වෙන්නේ අපි ළඟ ඉන්නවා එක්ස්පීරියන්ස් එක ගොඩක් වැඩි ටෙක්නීෂියන්ස්ලා. ඒ වගේම තමයි අපි සාමාන්‍ය පරිදි බිලක් නිකුත් කිරීම වෙනුවට ෆෝන් එකෙන් SMS එකක් යන විදිහට අපි ඒ කන්සෙප්ට් එකට මාරු වෙලා තියෙනවා. ඒ හැම කරුණක් එක්කම තමයි අපි කස්ටමර්ට හොඳම සර්විස් එකක් අපේ ආයතන විසින් ලබා දෙන්නේ. right. ඉතින් සජානි කිව්වා වගේ මම කතා කරද්දී විශේෂයෙන්ම නදීෂාන් එක්ක කියපු දෙයක් තමයි දැන් ඔයාලගේ සාමාන්‍යයෙන් කොලේක බිල් එකක් යන්නේ නැහැ රුපියල් එකක් කරන්න ආවම. මෙතනදී කස්ටමර්ට SMS එකක් බාර ගන්න තැන ඉඳලා තමන්ගේ ප්‍රොඩක්ට් එක repair කරලා ලැබෙනකන් මේ හැම දෙයක්ම අලුත්ම තාක්ෂණයත් එක්ක පහසුවෙන් තමන්ගේ ස්මාර්ට්ෆෝන් එකට ලබා ගන්න පුළුවන් විදිහට SMS එකක් විදිහට යන්නේ. සජානි මෙතනදී ඔයගොල්ලෝගේ සර්විසස් ලැබෙන්නේ ඔයාලගෙන්ම ඩවුන්ලෝඩ් කම්පියුටර් ස්ටෝර් එකෙන්ම පර්චේස් කරන ඒ equipment laptop මේ දේවල් වලට විතරද නැත්නම් ඕන කෙනෙකුට මේ සෙන්ටර් එකට ඇවිල්ලා තමන්ගේ laptop එක desktop එක repair කරගන්න පුළුවන්ද? එහෙම නෑ. අපේ ඕනම කස්ටමර් කෙනෙක්ට අපේ shop එක open. laptops, desktops, printers ඒ වගේ ඕනම item එකක් repairs කරගන්න පුළුවන්. සජානි කිව්වා වගේ මෙතනදී ඕගොල්ලෝ පොළොන්නරුව කිට්ටුව නම් ඉන්නේ ඔයාලගේ laptop එක වෙන්න පුළුවන්, desktop එක වෙන්න පුළුවන්, printers ඕනම brand එකකින් ඕගොල්ලන්ට ඇවිල්ලා මේ හරහා සර්විසස් ලබා ගන්න පුළුවන්. සජානි ඊළඟ දේ තමයි සාමාන්‍යයෙන් කම්පියුටර් repair center එකකට ආවට පස්සේ දකින්න ලැබෙන්නේ නැති දෙයක් අපිට පොළොන්නරුවේ දකින්න ලැබුණා. ඒ තමයි දැන් ඔයාලගේ item receive කරන වෙනම account එකක් තියෙනවා, item dispatch කරන වෙනම account එකක් තියෙනවා, බොහොම ලස්සනට එළියේ. මේ පිළිවෙල මේ ලස්සන account එකෙන් එහා පැත්තෙත් ඔහොම තියෙනවද? මොන විදිහටද ඒ වැඩ කටයුතු ටික වෙන්නේ?
අපි item එකක් receive කරගන්න තැන ඉඳන් dispatch කරන තැන දක්වාම අනිවාර්ය ලොකු process එකක් ඇතුළේ වෙනවා. customer කෙනෙක් කුමක් හෝ repair එකකට ආවහම මුලින්ම අපි බලන්නේ item එකේ fully check up එකක් කරගන්නවා. ඒකල අපි තියෙන faults ඔක්කොම note down කරගන්නවා. ඒකල අපි මේකට job එකක් දාන්න ඕනේ. job එකක් දාද්දී අපි item එකට අනිවාර්යයෙන්ම item ID එකක් ලබා දෙනවා. ඒ item ID එක අනුව තමා job එක create වෙන්නේ. ඒ වගේම අපි job එක accept කරා කියන customer ට message එකක් යනවා. ඉන් පස්සේ ඇතුලේ process එකක් තියෙනවා. අපි මේක carefully store කරනවා. technicians ලා වැඩ පටන් ගත්තට පස්සේ පැය දෙකෙන් දෙකට updates ගන්නවා. ඒ අපි customer කොයිම මොහොතක හෝ අපිට කතා කරොත් අපි update වෙලා ඉන්නවා customer ව update කරන්න. ඒ කියන්නේ පැය දෙකෙන් දෙකට ඔයාලගේ සිස්ටම් එක අප්ඩේට් වෙනවා මේක කොතනද තියෙන්නේ දැන් repair process එකේ කියන එක. ඔව් අනිවාර්යෙන්ම. අන්තිමේදී අපි item එක ready වුණාම customer ට double inform කරනවා. customer ට call එකක් දීලා inform කරනවා item එක ready collect කරගන්න පුළුවන් කියලා. ඒ වගේම අපේ system එක හරහාත් message එකක් යනවා ready to collect කියලා SMS එකක් මාර්ගයෙන් යනවා. right ඉතින් download computer store එකේ මම හිතන්නේ මේ SMS එකක් හරහා customer update කරන එක ගොඩක් පහසු දෙයක් හැම දිනාටම සාමාන්‍යයෙන් බිල් එකක් තියාගෙන ඕක නැති වෙන්න එහෙම නැත්නම් අමතක වෙන්න මේ වගේ දේවල් වෙන්න පුළුවන්. right ඉතින් දැන් කොළඹ යන්න ඕනෙම නැහැ. පොළොන්නරුව සහ පොළොන්නරුව අවට ඉන්න ඔයාට download computer store එකට ඇවිල්ලා ඔයාලට අවශ්‍ය කරන සම්පූර්ණ laptop range එක වගේම desktops මේ හැම දෙයක්ම upgrade services කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට එන්න පුළුවන් ඒ වගේම තමයි downloads.lk වෙබ්සයිට් එකට ගිහිල්ලා ගෙදර ඉඳන්ම ඕඩර් කරන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ ගැන ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.